අයිබෝන් ඔයාලා හැමෝම මේකතු වෙලා ඉන්නේ ජෙනරල් ටෙක් එකේ YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද විශ්ව ගවේෂක ඉන්ට්‍රෝ හදාගන්නේ කියලා. හරි. එහෙනම් අපි බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. මම ශනිදර්ශන. හරි එහෙනම් අපි පළවෙනියටම කරන්න ඕන After Effects open කරගන්න එක. ඒකදී මම මෙතන මගේ task bar එකේ තියෙන After Effects open කරගන්නවා. ඒක open කරගම මෙතන මම file වලට යනවා. මෙතන file වලට යනවා. එතනට ගිහලා මෙතන open project වලට යනවා. නැත්නම් ඔයාලට පුළුවන් control O කියන command එකක් දීලා මේ open project එක open කරන්න. කොහොම වුණත් මම open කරන්නේ file වලට ගිහලා open project කියන command එක දීලා මේක දුන්නාම ඔයාලට බලා ගන්න පුළුවන් file explorer එක open වෙනවා AE open කියලා. ඊට පස්සේ පල්ලෙහාට ගියාම සවුලට ගියාම හරි ඔයාලට මම දීපු එක බලා ගන්න පුළුවන් neon logo revolve කියලා. ඔයාලට CS6 එක තියෙනවා උඩ version එකක් නැත්නම් පල්ලෙහා version එකක් ගන්න පුළුවන්. CS6 ගොඩක් කට්ටිය පාවිච්චි කරනවා. ඒකයි මම ඒක දුන්නේ. කොමුණත් ඔයා ගාව තියෙන්නේ 15 17 18 19 20 21 වගේ version එකක් නම් ඔයාලට neon logo revolve එක ගන්න පුළුවන්. මම ගාව තියෙන්නේ 15 17 18 19 20 21 එක. ඒ නිසා මම ඒක ඕපන් කරගන්නවා. ඉතින් මම ඊට පස්සේ ඕකේ කරන ඔක්කොටම මෙතන ඕකේ තුන් දෙන්න ඕනේ තුනටම. දුන්නාම මෙන්න මේ විදිහට ෆෝල්ඩර්ස් හතරක් සහ රෙන්ඩර් queue කියන එක ඕපන් වෙනවා. ඉතින් ඔයාලට රෙන්ඩර් queue එකයි මේ version 1 කියන එක නම් වෙනම එකක්. version 2 කියන්නේත් වෙනම එකක්. neon logo revolve version 1 කියන්නේත් අරකට තමයි. neon logo කියන්නේ මම ඒකත් ඉස්සරහට කියලා දෙනවා. මේ විදිහට මේ arrow keys එකෙන් ඔයාලට වෙනස් කරන්න පුළුවන්. සහ ඔය උඩින් screen එකෙන් පේන්නේ ඔයාගේ logo animation එක. ඉතින් මේ logo animation එකේ පළවෙනියට ඔයාලට පේනවා ඔයාගේ logo එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ slogan එක බලා ගන්න පුළුවන්. ඊයේ website එකේ කියන එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි අද අපි කතා කරන්නේ කොහොමද edit කරන්නේ කියලා. ඊට මේ ඔයාලට බලා ගන්න පුළුවන් වම් පැත්තෙන් තියෙනවා චූටි කොටුවක name කියලා. ඊට පස්සේ පල්ලෙන් assets කියලා තියෙනවා. මේකේ තියෙන ඒවායින් තමයි අපි මේවා edit කරන්නේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් your logo here කියලා. ඔයා මේකට double click කරලා open කරගන්න ඕන. කොහොනම් මං ගාව එක open වෙලා තියෙනවා. ඔයා ගාව open වෙලා නැත්නම් your logo here කියන කොට click කරලා double click කරන්න. නැත්නම් සමහර විට double click කරොත් නම් open වෙයිද කියලා මම හරියට දන්නේ නැහැ. කොහොමවත් ඔයා දෙකම කරලා බලන්න. අපි දැන් මේක open කරගමු. හරි මෙන්න මෙහෙම මේක open වුණා. ඔයාලට බලා ගන්න පුළුවන් මේක ගොඩක් පොඩියට තමයි open උනේ. ඉතින් මෙතන තියෙනවා magnification ratio pop up කියන එක අන්නේ උඩවා click කරන්න. ඊට පස්සේ මෙතන fit කියන එක දෙන්න ඕනේ. fit up to 100 නෙමෙයි fit කියන එක දෙන්න. fit කියන එක දුන්නාම මේක size එකට log වෙලා දිනවා ගානට. ඊට පස්සේ මෙන්න මේ 60.7 කියන size එකෙන් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද ඔයාගේ logo එක මෙතන place කරන්නේ කියලා. ඊට පස්සේ file explorer එක open කරගෙන ඔයාගේ logo එක මෙහෙම drag කරගෙන ඇවිල්ලා අර වම් පැත්තේ name assets තියෙන කොටුවට අතාරින්න ඕන. ඊට පස්සේ එතනින් දැම්මට පස්සේ importing selected items කියලා වැටෙනවා. ඊට පස්සේ ඒක තමයි ඔයා මෙහෙම drag කරගෙන ඇවිල්ලා පල්ලේ තියෙන project panel එකට අතාරින්න ඕන. ඊට පස්සේ අතහැරියට පස්සේ ඔයාලට පෙන්නනවා මෙහෙම indicators ටිකක් ඇවිල්ලා දිනවා size එක වැඩි කරන්න. හරි. මෙහෙම අපේ logo එක වැටුණා දැන්. ඒත් මේ වටේ තියෙන අමුතු colors ටික අයින් වෙලා නැහැ. ඊට පස්සේ මේ logo 2.png කියන එක hide කරගන්න ඕන. hide කරාට පස්සේ මෙහෙම background එකම කළු වෙනවා. ඒක අපිට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් ඊළඟට your slogan here කියන එක අපි edit කරගන්න ඕන. ඒකට your slogan here කියන එකට double click කරන්න. click කරාම මෙහෙම your slogan here කියලා එකක් තියෙනවා. මේක උඩ ඔයා double click කරන්න ඕන. ආයෙත් මේ text එක උඩ. ඊට පස්සේ මේක මෙහෙම select වෙනවා. ඊට පස්සේ ඔයාගේ name එක දෙන්න ඕන. මම පළවෙනියට capital letters ටික දෙනවා. දුන්නාම මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් ඕන තරම් characters type කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් තවත් ඕන නම් මේකේ size එක ලොකු කරගන්න. ඒ වගේ තව එක වැඩ කැලි දාන්න පුළුවන්. තව ඔයාලට මෙතන එක දේවල් ලියන්න පුළුවන්. මම මේක space එකක් තියලා ඔයාලට පෙන්නනවා. ගොඩක් ඉඩ තියෙනවා. ඉතින් ඔයා මේ කළු පාට box එකකින් එහාට ලියන්න දෙන්න එපා. එහෙම වුණොත් එimhe වැඩේ අවුල් වෙනවා. ඒ කියන්නේ ඔයා මේ selection tool එක කරාම මේක ඔයාලට zoom කරගන්න පුළුවන් ඕන තරම්. හැබැයි මේ කළු පාට කොටුවෙන් එහාට ඔයා zoom කරන්න ගියොත් එimhe ඔයා type කරපු text එකක් පේන්නේ නැතුව යනවා. ඒ කියන්නේ මේ කළු පාට කොටුවේ ඇතුළේ තියෙන text එක විතරයි පේන්නේ. එළියේ තියෙන text එක පේන්නේ නැහැ. ඒ නිසා ඔයා වග බලා ගන්න ඕනේ මේ text එක කළු පාට කොටුවේ ඇතුළෙම තියාගන්න. ඒකට ඔයා කරන්න ඕන මේ දීලා තියෙන නියමිත size එකෙන් විතරක් මේක තියාගන්න. ඊට පස්සේ මේ selection tool එක ආයෙමක් ගන්න ඕන.
අරගෙන ඔයා your website here කියන එකට යන්න ඕන. ඒකට යන්න හේතුවක් තියෙනවා. මම ඒකත් කියන්නම් මොකද්ද හේතුව කියලා. ඔයා මේ your website here කියන එකට ගියොත් ඔයාගේ වෙබ්සයිට් එක තිබ්බොත් ඔයාට ඒක ටයිප් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාට ඒක හයිඩ් කරගන්න පුළුවන්. දැන් මට වෙබ්සයිට් එක නැහැ. ඒ නිසා මම මෙතන මේක හයිඩ් කරගන්නවා. මේක උඩ ඩබල් ක්ලික් කරලා ඔයාට ඕන නම් ටයිප් කරගන්න පුළුවන්. මට වෙබ්සයිට් එක නැති නිසා මම මේක හයිඩ් කරගන්නවා. ඒක හයිඩ් කරන්න පල්ලෙහා කලින් වගේ මේ වගේ අයි ලකුණක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරාම ඔයාලට මේක හයිඩ් කරගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයා මෙතන version 2 කියන එක උඩ ක්ලික් කරන්න ඕන. හරි මෙන්න මේ විදිහට මම ප්‍රොජෙක්ට් එක ආයෙමත් ඕපන් කරගත්තා. මම මේක ෆයිල් සයිස් එක අඩු කරා. මගේ ස්ක්‍රීන් රෙකෝඩ් එක නවතුන නිසා. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මත් ඔයා ෆයිල් වලට ගිහලා මෙතන මේක සේව් කරගන්න ඕනේ. ඒකට ඔයා සේව්වත් සේව් ඇස්වත් නෙමෙයි ක්ලික් කරන්නේ. ඒකට ඔයා යන්න ඕන import සහ export තියෙන තැනට. ඒකේ export වලට යන්න ඕනේ. ඉතින් import වලට පස්සේ තමයි export තියෙන්නේ. ඒකේ add to render queue කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන version 2 කියලා ඕපන් වෙනවා. මොකද මම version 2 එක තමයි ගන්නෙ. version 1 එක නෙමෙයි. version 2 එක තමයි ගන්නෙ. version 1 එක ටිකක් වෙනස්. ඒක කොටුවක් වගේ එකක්. version 2 එක තමයි ලස්සන. ඉතින් ඒක ඔයාගේ තීරණයක්. ඔයා කැමති එකක් ඔයාලට use කරන්න පුළුවන්. මෙතන මෙන්න මේ විදිහට මෙහෙම ඔයාලට බලා ගන්න පුළුවන් render settings වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ මෙතන output not yet specified කියලා තියෙනවා. ඔයා අන්න ඒක උඩ ක්ලික් කරන්න ඕන. ඒක උඩ ක්ලික් කරාම ඔයාගේ ෆයිල් එක්ස්ප්ලෝරර් එක ඕපන් වෙලා අහනවා කොතනද මේක සේව් කරන්න ඕන කියලා. ඉතින් මම ඩවුන්ලෝඩ්ස් වල මොන නේම් එකෙන්ද කියලා සේව් කරන්න ඕන කියන එක මම ගාව කලින් intro_1 කියලා එකක් තියෙනවා. මම ඒක ආයෙමත් දෙනවා. මම දැන් ටයිප් කරනවා intro_1 කියලා. මොකද මම ඒක ඊයේ කරපු එකක්. ඒතර මේක අද කරා. සමහර විට එකම නමින් තියෙන නිසා අවුලක් වෙන්නේ නැති වෙයි. ඊට පස්සේ මෙතන රීප්ලේස් කියලා තියෙනවා. මේක ඔයා ගණන් ගන්න ඕනේ. ඔයා වෙන නමකින් දෙනවා නම් මම එකම නමින් දෙන නිසා තමයි ඒක වුනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහාට රෙන්ඩර් කියලා බටන් එකක් ඇවිල්ලා තිනවා සහ දිගම දිග ලයින් එකක් ඇවිල්ලා තිනවා. මේ දිගම දිග ලයින් එක නිල් පාට පිරෙනකන් ඔයා රෙන්ඩර් කියන බටන් එක උඩ ක්ලික් කරන්න ඕන. ඒ කියන්නේ ඔයා රෙන්ඩර් කියන එක උඩ ක්ලික් කරලා මේක නිල් පාටින් පිරෙනවා. එතකොට තමයි මේක හරියන්නේ. ඊට පස්සේ මේව ඔයා රෙන්ඩර් කියන එක උඩ ක්ලික් කරා මෙන්න මේ විදිහට version 2 files are missing ඔය වගේ දේවල් එනවා. ඔයා ඒක ගණන් ගන්න ඕනේ. ඕකේ කරන්න. ඕකේ කරා මේ රෙන්ඩර් එක ස්ටාර්ට් වෙනවා. සාමාන්‍ය විනාඩි 45ක් වගේ යනවා මේකට. මට නම් ගියා විනාඩි 45ක් වගේ. වාට කොච්චර වෙලා යයිද කියලා කියන්න හරියටම මම දන්නේ නැහැ. ඉතින් රෙන්ඩර් එක ඉවර වුණාම වාට මෙන්න මෙහෙම තමයි පෙන්වන්නේ. ඔයාලා රෙන්ඩර් කරාම පෙන්වන්නේ මෙන්න මේ වගේ ලොකු ෆයිල් එකක් 1.15 GB වගේ. ඉතින් ඔයාලට පුළුවන් hand brake වගේ software එකක් use කරලා මේක පොඩි කරගන්න. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. channel එක subscribe කරලා එකතු වෙන්න. එහෙනම් මම දැන් දෙනවා ඔයගොල්ලෝ recommendations දෙකක්. අන්නේ videos දෙකක් බලලා channel එක හොඳයි නම් subscribe කරන්න. යාළුවන්ට share කරන්න. Goodbye.